ඔබ සැම ආදරෙන් පිළිගන්නවා. ඔබට තියෙන එකම ගැටලුව තමයි ඔබ මසන ඇඳුම් අලෙවි කරගන්න තියෙන ගැටලුව. ඒක ඇත්තටම මගෙන් ඉගෙන ගත්ත මම දැන් අවුරුදු 20 ගානක් තිස්සේ මහම් පන්ති කරනවා. අවුරුදු 12ක් විතර මහම් පොත් ලිව්වා. ඉතින් මගෙන් ඉගෙන ගත්ත අය මට කියන එකම ගැටලුව තමයි මිනිස් අපි මැහුවට හරි අමාරු විකුණ ගන්න කියලා. ඉතින් මොකද හැමෝම අර ඕඩර්ස් අරගෙන ගෙවල් වලට සෙනඟ ගෙන්න ගන්න. එහෙම කැමති නැහැ නේ. ගොඩක් දෙනා කැමති ඇඳුම් මහලා තොග වශයෙන් හෝ shops වලට දාන්න. ඉතින් ඒගොල්ලන්ට තියෙන ගැටලුව තමයි මේ ඒව අලෙවි කරගන්න එක. ඉතින් ඒ සඳහා උදව්වක් විදියට සමාජ සේවයක් ඇත්තට මේක. මෙතෙන්දි මම මුදලක් ඔබගෙන් ලාභ බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔබගේ මුදල් මගේ අතට ගන්නෙත් නැහැ. ඔබගේ බාණ්ඩ අතට ගන්නෙත් නැහැ. ඔබට මම මගේ මහුම් ෆැෂන් ශ්‍රී කියන ෂොප් එකක් ඕපන් කරා. ඔන්ලයින් ෂොප් එකක්. ඒකේ දාන්න ඔයාලගේ ඇඳුම් ඔයාලගේ නිර්මාණ එකේ දාලා ඔබට අලෙවි කරගන්න අවස්ථාවක් තමයි මම ඔබට ලබා දෙන්නේ. මොකද අපිට ඉන්න සෙනඟ හරහා ඔබට අලෙවි කරගන්න පුළුවන්. එතෙන්දී ඔබගේ මුදල් මගේ අතට ගන්නෙත් නැහැ, බාණ්ඩ අතට ගන්නෙත් නැහැ. මම ඔබට ප්‍රචාරයක් පමණයි, අතරමැදියෙක් විදිහට ඔබට ප්‍රචාරයක් පමණයි දෙන්නේ. ඉතින් එහෙමනම් අපිත් එක දිගටම ඉන්න. එතකොට එක එක්කෙනා තියෙන ගැටලු කියනවා මිස් මට මේ දේ කරගන්න පුළුවන්, මට මෙතන මහ ගන්න බෑ, මට මෙතන කපා ගන්න බෑ. අන්න ඒවා අපිට කියන්න අපි ඒවට නොමිලේ උපදෙස් දෙනවා. ඒ කියන්නේ ඔබ හිතනවා මේ ෂර්ට් එක මහලා දාන්න ඕනේ කියලා. ඔබට ෂර්ට් කොළ එක මම උදාහරණයක් ගත්තේ. උදාහරණයක් විදිහට ඔබ කියන ඔබට ෂර්ට්ස් මහලා ලෙවි කරගන්න ඕන. මට මගේ කොළ එක නීට් එකට එන්නේ නැහැ. අන්න ඒවා මට කියන්න. මම ඔබට ඒවට නොමිලේ උපදෙස් දෙනවා. ඉතින් එහෙනම් අපේ මහුම් බිස් channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න, bell icon එකත් click කරගෙන යන්න. ඔබට සුබ අනාගතයක්.